අපි අද බලමු එහෙමනම් ගෙදර ළමුන්ගේ ගෙවත්තේ කීර වගාවක් කරගන්න. ඒ කියන්නේ කොළ කන එළවලු හෝ අපිට ගෝවා වගේ දේවල්, කීර වගේ දේවල්. මොකද අපි බිම හිටවුවට පස්සේ ඇත්තෙන්ම කියනවා නම් සත්තුන්ගේ හානි නිසා අපි දැක්කට පස්සේ අපිට ඒක කන්න හිතෙන්නේ නැහැ. ඒ නිසා අපි ගෙදරම අපි ඉවතලන ටයර් එකක් පාවිච්චි කරලා, ඒ කියන්නේ අපි ටයර් කියන්නේ වෙළඳ පොලේ නිකන් වීසි කරන දෙයක්, පුච්චලා විනාශ කරන දෙයක්. මේක වීසි කළාට පස්සේ ඩෙන්ගු වගේ මදුරුවන්ගේ උදුරු වැඩිපුර ගෙවත්තක තිබුණොත් නම් ඒ වගේ දේවල් වෙනවා. ඉතින් ඒක නිසා ටයර් එකක් කපලා අපි මේ කීර වගාවකට හරි නැත්නම් ගෝවා වගේ සලාද වගේ දෙයක් මේ හොඳින් හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. මේ තියෙන්නේ ඒ ඉවතලන ටයර් එක. මේක මේ අපි ගොඩක් වෙලාට වෙළඳ පොලේ ටියුබ්ලස් කියන ටයර් එක. මේ පුංචි වාහන වලට තමයි මේ ටයර් යොදන්නේ. ඉතින් මේ ටයර් එක අපිට පුළුවන් කෝච්චියක් විදිහට හදාගන්න. එතකොට මේ ටයර් එක අපි ඉස්සෙල්ලාම මේ කපන්න කලින් මෙන්න වගේ චෝක් එකක් අරගෙන මේක ඇඳ ගන්න ඕනේ. මේ විදිහට මෙතන තියෙන කම්බිය මේ වටේට මේක මෙන්න උඩ පැත්තේ ඉඳලා මේ යටි පැත්තට මෙන්න කුමල් පෙත්තක් වගේ එන්න ඕනම මේ ඇඳ ගන්න. ගැනීමක් කරගන්න. ඊට පස්සේ අපිට මේක හොඳ කැපෙන පිහියක් පාවිච්චි කරලා තමයි කපන්න වෙන්නේ. දැන් මම අරගෙන තියෙන පේපර් කටර් පිහිය. ඉතින් මේ පේපර් කටර් පිහියෙන් මේක කපනකොට බොහෝ දුරට අත්වලට එන්න පුළුවන්. ඒ නිසා පරිස්සමට ඕගොල්ලන්ට සුදුසුද කියලා හිතන පිහියක් පාවිච්චි කරලා මේක කපා ගන්න ඕනේ. එතකොට ඉස්සෙල්ලාම අපි කරන්නේ මේ තියෙන්නේ මෙන්න මෙතන කම්බි වලල්ලක් තියෙනවා. මේ කම්බි වලල්ල ඉස්සෙල්ලාම අපි කරන්නේ ඉවත් කරගන්න ඕනේ. මේක මෙන්න එහෙම මෙන්න මෙතනින් මේක මේ රිම් එකට හිටින තැන මෙන්න මෙතනින් ඔන්න ඔහම මේක මෙන්න එහෙම ඉස්සෙල්ලාම කපාගෙන මෙන්න මේ විදිහට මේක කම්බිය මතු කරගන්න. කම්බිය මතු කරගෙන ඊට පස්සේ මෙන්න මෙතනින් පාගගෙන මේක මෙතන පොඩ්ඩක් ඇදලා වගේ අල්ලලා මේ පිටියත් මෙන්න මේ ගානට අරගෙන මේක අදින ගම මේක මේ කම්බි ටික තියෙන්නේ. ඒතකොට මේ ටයර් එක ලැබුවට පස්සේ ඔයගලන්ට පේනවා මේක මේ හරිය කම්බි නෑ. හරිය දිනන කැන්නස් නූල් විතරයි තියෙන්නේ. ඒකින්ද අපිට මේක ACM කපලා ඉවත් කරගන්න පුළුවන්. අපි එතකොට මෙන්න මේ පෙති කොටස ලොකු කොටස ඉතුරු වෙන්න මෙන්න මේ පුංචි කොටස තමයි අපි කපලා ඉවත් කරගන්න ඕනේ. ඒකට අපි මේ පේපර් කටර් පාවිච්චි කරනවා මෙන්න මේ විදිහට මේ උඩ පැත්තේ ඉඳන් කපා ගන්නවා. ඊට පස්සේ මේක ලේසි මේ යටින් ඉඳන් කොහොමම කපා ගන්නවා. මේක දොර අතට එන්නේ නැහැ. ඊට පස්සේ මේ කොටස අපි ආයි ඔය විදිහට මේ කම්බියට වැදෙන තැනට එනකම්ම මේක කපා ගන්න ඕනේ. ඒතකොට මේ පැත්ත උන් පයගුවා. මේක ඒ සීම ගන්න. ඔය කොටසක් තමයි ඉවත් වෙන්නේ.
වැඩි වැදෙන තැනටම ආවම ආකාරයට මේකේ පෙති ටික සේරම කපා ගන්න ඕනේ. මේ තියෙන්නේ දැන් මේ ටයර් එකේ මේ අපි ඕගලන්ට පේනවා කපලා ඉවර කරගත්ත ටයර් එක. මේක දැන් මේ පේනවා මල් පෙති වගේ තමයි තියෙන්නේ මේ. ඔය ආකාරයෙන් තමයි මේ ටයර් එක කැපුවට පස්සේ එන්නේ. ඊට පස්සේ අපි මේක අනිත් පැත්ත පෙරලා ගන්න ඕනේ. එතකොට අපි ඒකට මේ විදිහට මේ ටයර් එක දැන් මේක මේ පැත්ත අනිත් පැත්තට එන්න ඕනේ. ඒතකොට මේ ඉරි තියෙන පැත්ත ටයර් එකේ ඇතුල් පැත්තට යන්න ඕනේ. එතකොට ඒකට අපි පොඩ්ඩක් මේක පොඩ්ඩක් අමාරුයි. මල් දාලා ඔන්න ඔය ආකාරයට ඒක පෙරලා ගැනීමක් කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා අපි ගාවට තිබිච්ච ටයර් එකද කියලා. ඇත්තෙන්ම කියනවා නම් මේක හරිම වටිනවා. මොකද මේක රබර් එක අතකින්. අනික තමයි මේ ටයර් එක සාමාන්‍යයෙන් දිරන්නේ නැතුව අවුරුදු මම දන්නේ 10ක් 15ක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. හොඳ ඉඩ කඩක් තියෙනවා කෝච්චියක් වගේ නෙමෙයි. එහෙමනම් අපි ඊට පස්සේ බලමු මේ ටයර් එක අපිට මේකට බඳුන් මිශ්‍රණයක් දාගන්න ඕනේ. ඒ වගේම මේක චුට්ටක් උඩට උස්සලා මොකක් හරි ආධාරකයක් තියාගන්න ඕනේ. ඒකට අපි කෝච්චියක් තමයි පාවිච්චි කරන්නේ. එහෙමනම් අපි බලමු ඉදිරියේදී මේක උඩකින් තියාගන්න ඕනේ. එතකොට අපිට ඒක ඕනි නම් මෙන්න මේ වගේ කෝච්චියක්. ඒ කියන්නේ මේ කටට මේක ඇතුළට පහින්න දෙන්න මෙන්න මේ වගේ කෝච්චියක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් උළු කැට හතරක් පුතු කරලා ඒක උඩින් ඇස්බෙස්ටස් සීට් කෑල්ලක් හරි තාඩු කෑල්ලක් හරි දාලා ලෑල්ලක් හරි දාලා මේ කෝච්චිය උඩින් තියන්න. හැබැයි මේ ටයර් එක කියන්නේ මම ඔයගලන්ට ඉස්සෙල්ලා කිව්වා මේ ටයර් එක සාමාන්‍යයෙන් අවුරුදු 10ක් 15ක් තියෙනවා. එතකොට අපි මේකට ප්ලාස්ටික් කෝච්චියක් පාවිච්චි කළොත් සමහරට කෝච්චිය අවුරුදු 2ක් 3ක් තියෙනකොට මේක උඩ අපි වගා මාධ්‍යයක් දානවා. එතකොට යට ප්ලාස්ටික් බඳුන සමහරට දිරා යන්න පුළුවන්. එතකොට අපේ කරගන්න වැඩේ සාර්ථක වෙන්නේ නැහැ. ඒක නිසා අපි මේ සිමෙන්ති බඳුනක් මේකම වෙන්න ඕනේ නැහැ. මේ උඩ මේ වගේ මේ ටයර් එකට කටට හරියන ස්කම්බයක් තියෙන සිමෙන්ති බඳුනක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි මෙන්න මේ විදිහට තමයි මේක තියන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක ලස්සනට නෙළුම් මල වගේ උඩින් තියෙනවා. යටින් පෝච්චිය තියෙනවා. එතකොට මේක සත්තුන්ට ජරා කරන්න බෑ. අපේ වගාව එතන තමයි ස්ථාපිත වෙන්නේ. එතකොට මම දන්නේ ඔයගොල්ලන්ට පේනවා මේක හරිම ලස්සනයි. වගා මාධ්‍ය අපි ඉස්සෙල්ලා තිබුණ ප්‍රෝග්‍රෑම් එකකින් බලා ගන්න පුළුවන්. මේක තියෙන වගා මාධ්‍ය හදන හැටි මේ තියෙන්නේ කොටුකොල. ඒ කියන්නේ කීර. දැන් මේක වුණත් අපි බිම දිගේ යවුවොත් ඇත්තම කියනවනම් සත්තු ජරා ගන්නවා. එතකොට අපිට මේක ඇත්තම ගෙදර මේ පරිභෝජනය කරන්න දෙන්නේ නැහැ. මේක දැක්කට පස්සේ මේ තියෙන්නේ මේ කීර කියන කොටුකොල මේ හිටවලා තියෙන්නේ. ඒගොල්ලන් කියනවා මේ ලස්සනට ඒක හැදෙනවා. දැන් මේ හැදීගෙන මේක තමයි කරන්නේ. මේක සම්පූර්ණ පිරෙන්නම හැදෙනවා. ඒකෝට අපිට එතකොට ඉදිනේදා අවශ්‍ය කරන මේ කොටුකොල ටික මෙහෙම හදා ගන්න පුළුවන්. ඕවා මේක ඊට පස්සේ කංකුම් වගේ දෙයක්, මුකුණු වෙන්න. ඕගලන්ට ඒ ඕනම දෙයක් මේකේ වගා කරගන්න පුළුවන්. ඊට අමතරව මම අර කිව්වා වගේ මිරිස්, ඒ වගේම බටු දහක් වුණා, කරවිල, පතෝල වැල්, ඒ ඕන එකක් මේකේ පුළුවන්. මොකද මේක ගොඩාක් මේ මාධ්‍යයක් මේකේට අල්ලලා තියෙනවා. ඒ නිසා මේ ඕනම දෙයක් වගා කරගන්න පුළුවන් ලේසියෙන්.
ඔව් එහෙමනම් අපි දැන් ඔයගොල්ලන්ට පෙන්වන්නේ ඉංගුතලන ටයර් එකක් පාවිච්චි කරලා පෝච්චියක් වශයෙන් පාවිච්චි කරන්න කියන එක. මේක ඉතාම පළදායි. ඔයගොල්ලෝ මේ විදිහට කරගන්න අපේ ඉදිරි වීඩියෝස් වලදී ඔයගොල්ලන්ට මේ වගේම ඉවත්ති ලස්සනට පුංචිට හදාගන්න පුළුවන් දේවල් අපි කියනවා. එහෙමනම් අපේ මේ channel එක එක්කම ඉන්න. එහෙමනම් ඔබ සියලු දෙනාට සුබ දවසක්.